ඉතින් රත්තරන් යාළුවේ welcome to Sri Lanka trip ඉස්සෝ උයන ගමා ගිල්ලේ. ඔය රත්තරන් යාළුවේ. පින්වත් ජනතාවනි, විශ්ව මහ තත්ත්වය වෙන්නේ. ඔව්. ඒ විශ්ව මහ තත්ත්වයේ සම්පාත වුණු වගයි මේ නිවසට. ඌවත් ගනින්. මේ විශ්ව මහත්තයා ඉන්නවා මේ පැත්තේ. අලෝ අලෝ රැපා ඉන්නේ අපේ ඉස්පා ඒ උයලෝ හරි මොනවද මචං උයන්නේ? අපේ ජෙෆ් මහතා කුකු මහතා ඉන්නවා. ඉල්ලුවා තමයි කුකු මහතා ඉල්ලුවා මොනවද උයන්නේ? අර පිහිය වැටේ බලාගෙන. මොනවද උයන්නේ? අපි මචං කොත්තුවක් ගහන්න යන්නේ. ආ එහෙම කියපන්. හතර දෙනෙක්ට. ආ ඔය මොනවද මේ ඔය කපන්නේ? කපන්නේ. මේ මෙහෙටත් හැමතැනටම ඇවිල්ලා ගනින්. වා එයා චිකන් අත අතේ අත ගන්නවා. වරින් මේ පැත්තට. මෙයා බීට්ටලේ දුරනවා. ඌ මොකද මේ අත ගහනවා. විශ්ව මහතා නරඹනවා. විශ්ව මහතා නරඹනවා. විශ්ව මහතා නරඹනවා කියනකොට අර පැත්තට මේ වරවන්න. විශ්ව මහතා නරඹන. මේ මොනවද මහත්තයෝ? ඔය මචං කොත්තු රොටි. ආ කොත්තු රොටි මේ ශ්‍රී ලංකන් මිස්ටර් ශ්‍රී ලංකන් මේ කොත්තු රොටි. මේ පැත්තටත් හරවන්න කැමරාව. ඔව් මේ ඉන්නේ මේ අපේ කුකු මහතා. කුකු චතු මහතා. මේ චතු බලේ. මට වැරදුනා. මේ චැනල් එකේ අයිතිකාරයනේ. හරි. මම මේ ඇට බෝල ගහන මයිනා අප්පුහාමි. කැමරා සහායක. කැමරා සහායක නේ. ඔව්. ඉතින් මේ අලේ හොඳට පීරි ගන්නවා පේනවා. විනාඩි දෙකක් වීඩියෝ එක ගිහින් තියෙනවා. ලයික් කරලා කමෙන්ට් කරලා එහා පැත්තේ තියෙන සට්ට වයිස් බටන් එක ඔබන්න. විශ්ව මහතා නරඹනවා තාමත් හොඳින්. ඔව්. පැය භාගයකට සුළු වෙන්න මේ වීඩියෝ එක තියෙන්න පුළුවන් බලන්නේ. ඊට අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. මේ තියෙන කුකුලෝ බිත්තර. ඒ කුකු මහතා දාපු බිත්තර. ඒ කුකුල් මහතා දාපු බිත්තර තුන. අද තුනයි දාලා තියෙන්නේ. මේ මොකද්ද මේ? මේ තියෙන ඔය ෆෝන් එකක්. හරිද? මේක මචං Samsung Android වර්ගයට අයත් වෙන කොකු වගේ ජංගම දුරකථන. මං ගෙන්න ගත්තා ගෙන්න ගයි. ආයි මේ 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 කෑම හදනවා බලන් ඉන්න මේ මේ කෑම හදනවා බලන් ඉන්න අග්ගලවත්තේ පුණ්‍ය ස්වාමීනි. ඒ ඉන්නේ. මේ මොනවද මේ ගෙඩි ගෙඩි තියෙන්නේ? මේ මේ ඇට බෝල ගහන්නේ වාගේ. අපේ සුපුන් අපේ මේ කුකු මහතා ආවු තක්කාලි කපනවා සුපුන් මහතා නටනවා අර මහතා ඉතින් ඉඳගෙන ඉන්නවා අර විශ්ව මහතා. ඒක ආච්චල වීඩියෝ එකක් දෙන්න. එහෙනම් මේ වීඩියෝ එක අපි නිමා කරමු නේ. ආ නිමා කරමු. නිමා කරමු නේ. නිමා කරමු හෙට හම්බ වෙන්න. හරි පුතා නෑ. නිකන් බලමු.